හොරු දෙන්නව ටාගට් කරන්නේ වෙන මුකුත් එපා. හොරු දෙන්නව. දැන් මැද්දේ. යන් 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 යන්. සර් එයාව ට්‍රේස් කරලා කප් කරගන්න. නෑ සර්. එහෙම බෑද? ටයිම් තියෙනවා, තව ටයිම් තියෙනවා අපිට. එයාලා Wake up to reality. බලන් බලන් ෆයර් කරනවා. ෆයර් කරනවා, ෆයර් කරනවා. මේ පැත්තට, මේ පැත්තට, මේ පැත්තට, මේ පැත්තට, මේ පැත්තට. හැමෝම මෙන්න මේ පැත්තට. Bela full Hindustan rapper Bollywood අප ශාරුඛ Khan. අතින් හැදුවේ මං අද ගන්න බැරි ඉලක්ක. පැණි ටික නැත රස නෑනේ පැණි වරක. එයා ගොන වෙලා බොරු අන උඹ අරක. මාස්ක් එකෙන් වහගෙන ලස්සන මූණ. ඉඳිකට්ට පරිස්සමෙන් සරුංගලේ නූල. එනි මට අපේ ගොල්ලෝ බැස්සුවේ බාට මේ අපි නැතුව නම් දිලිසෙයිද ආස. මං පිස්සුවේ කැරකුණ කොල්ලොට රැප මට ජීවත් වෙන්න හේතුවක් වුණා. අගනි මේක කෙල්ලෝ හින්දා මැරෙන්නේ මොකට වෙන්න එපා උඹ මෝඩයා පෙන්නපන් හොඳට ඉඳලා. කොච්චර බිව්ව කෙලි දකිද්දි අම්මා දුරින් එද්දි රැපෙන් කලන්තේ හැදෙන්න දෙන්නේ මං පැද්දි ටෝක් කරේ අක්කව සෙටුනේ අයියෝ නංගි. ඒ අරට ඔන්ලයින් ඇඳුම් ගලවන් පන්ති. කස්ටමර් සර්විස් එක කොළව තමයි අපිට. කොච්චර අතල් දැම්මත් උදේ යනව වැඩට. අපෙන් ගැවොත් පිට යන. එක්කෙනෙක් බැහැලා යන්ද බැහැලා යන්ද? බඩු පාරක් පදින්නේ. උඹලා පිටිපස්සෙන් ඈ? බෑන්. නෑ නෑ බඩු නෑ බඩු නෑ බඩු නෑ. ආ ඉඳන් මම පිටිපස්සෙන් බැහැපන්. කොච්චර අතල් දැම්මත් උදේ යනව වැඩට. අපෙන් ගැවොත් පිට යන පිටින් ගැවොත් අපි දන්නේ උඹ කන්නේ මං කාලා බාගෙට තිබ්බ ඉඳුල. තරකිට නක දුම් නර වැඩි කොල්ල මේ අරිනේම අපේ උන්. මේ බය නැකයි පුතේ ගත්ත මයික් එක ජොතිකෙන් තොපිට මේවා මෝටින් පැත පුරුවල් ලෙඩුන්ගේ මෙන්න සිංහල හෝඩි. ගනම් වද චිත්තර විනාඩි උඹ නම තප්පර. நமது மச்ச யாரு பொம்பள இந்த වරස මොජ වීටුල කෙල්ල දිය කියලා නෑනේ ඇඬුවේ අග ඉන්න වැඩකට නැති බල්ලෝ බිරුවේ හිතට දැනෙන දේ තමයි කෙරුවේ මොකද නැතේ කාලේ කවුරුත් නෑනේ උදව් කෙරුවේ. ඒකල පිටිපස්සෙන් එන්නේ. අරින්න උඩ අරින්න උඩ. ඌ ඉවර ගහපන් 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 ගහපන්. ළඟට යන්න එපා, වැඩි යන්න එපා. ඌට මේ ඌට අමාරු ඌට අමාරු හරිද ඒක ඇතුලේ ගාන මේ. දිය වෙන්න වැදුනා ඌත් ඒක මේ මට නම් හරියට ගහ ගන්නම නම් උඹලා ගැහුවා හරිද මේ පිටිපස්සෙන් දැන් එයි ඈ. Meanwhile. අතුස්සන අනේ ගහනවා. ආ මම ෆයර් කරනවා, ෆයර් කරනවා. අතුස්සන නෙවෙයි ගහනවා. ඒ ආ හරි මේ. හරි නෝන්ඩි ඈ නෝන්ඩි ඒක නෝන්ඩි ඈ. සිරාවට මම මෙන්න බං මේ මුන් මොකද්ද බං මේ හැදිලා තියෙන අසනීපෙ මේ ඉන්නේ උන්ටලා. පොඩි නම් මම වද්ද පොඩ්ඩක් බලපන්. එන්න එපා බොරුවට දැන්. ජේ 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 එන්න සියයට වම්බුට මුණ කරන පපඩා. බැඳෙ නැති වුණ ඉතින් අවුරුදු 27 මං. කසද හරිය නෑ කිව්වා කපුවා මට බං. වැඳ මිලි සේරම කළු කපුට උස්සන්. ඉඳ විසම පොට ඇඟිල්ලෙන් අඳ දෙද්දි. හොයාගන්න කොල්ල මුල් ලොකු ළමයි වෙද්දි. අයිතිකාරය ගොඩ රැප වෙලද රේප් රැප ඉරිච්ච සල්ලි මම මේකේ වෙනස් එලෝ වෙනවා සමාජෙ ගොඩ දේවල් පස්සෙ නැති. ජීවිතේ පොතම අරින්න අසම නැති. ඒ උඹ තාම චුටි කිරි කැටි එන්න මේකේ පෙන්නන රැඳිලා ඉන්න ඕනේ විදි. සෙල්ලමේ ලෙසන් බාස් වචන හැන්ද මගේ ලස්සන දුර ඇපල් ළඟට තපොලගේ ලින්ද ගාව පිරිලානේ තොපි කුණු ඔදපුවා යන විදියට බර ගන්න වෙන්නේ බැඳපුවා. පිටිපස්සේ ඉස්කෝලේ අපි අන්තිම බංකුවේ ලොකු ගණන් දන්නවා අපු නිසා මං බින්දුවේ. අපි හරියට ගියා පිටිපස්සෙන් වැදුවේ. ලයිසන් දුන්නේ මොකද මේ එන්න මගේ වස්තුවේ. දුක කිය කොල්ලෝ මේ අතොල අපේ කරගට වෙලව කඳුළු තියාගෙන යාළු ඇස්සට ගතේ පිළිකදුමෙන් පෙට්ටිය ගාලා තියෙනකොට පාළු ගෙවල් දොරවල් ඇරෙන්නේ මේ වානකොට. ඇඳ නම් වද චිත්තර විනාඩි උඹ නම තප්පර. නමද මච අර පොම්බල ඉඳ වරස මොජ වීටුල කෙල්ල ගියා කියලා නෑනේ ඇඬුවේ අන සෙලෝ ඉගෙනුවා සමාජෙ ගොඩ දේවල් පස්සෙ නැති. ජීවිතේ පොතම අරින්න අසම නැති. ඒ උඹ තාම චුටි කිරි කැටි එන්න මේකේ පෙන්නන රැඳිලා ඉන්න ඕනේ විදි. සෙල්ලමේ මෙසම් බාස් වචන හැන්ද මගේ ලස්සන දුර ඇපල් ළඟට පැපොලගේ ලින්ද ගාව පිරිලානේ තොපි කුණු ඔදපුවා යන විදියට බර ගන්න වෙන්නේ බැඳපුවා. පිටිපස්සේ ඉස්කෝලේ අපි අන්තිම බංකුවේ ලොකු ගණන් දන්නවා අපු නිසා මං බින්දුවේ. අපි හරියට ගියා පිටිපස්සෙන් වැදුවේ. ලයිසන් දුන්නේ මොකද මේ එන්න මගේ වස්තුවේ..